हेलो कॉमेडी टीम हेमोट में वेलकम बैक टू माय गेम प्ले वीडियोस और नहीं तीन लोगों का आलेख के पास से रोफीरो गेम प्ले का कार्य करने वाला तीन वाइट टीम रोफीरो व्हाइट टाउन तमाम यादव प्ले करने हादर ने आधे टीम में गेम में के तीन वाहन ने टिका फेदर बारने तमाम यापी हादर ने क्या ने व्हाइट टाउन ने के तीन वाहन ने में गेम में के शॉप पे के यापी टा साली दीला गाना तीन वाहन अभी आ रहे यादव फेदर बारना तीन ऑक्यूमेंट के बारे में शॉप पे के तीन हारी बांगी टीम एला ओने की मैं सोफ्ट के टाइम लेती है ने मैं बोलता पाल टक हिला वाहन तीन तन टे आना मैंने तीन वाइटिंग वाहन टीका मटम माता का हटिये टना नितिं मेतना वाहन दुलहाद दो कोहरे तीबा हरी टीम में दुलहाम आदापी बाई करमु एक ऐने टीम में दुलहाम आपी चाली दीला गाने तमाय हादर ने इतिं बा मम्मी एक टा मोड एपी के तमाय पावेच्चे कराने रोफीरो व्हाइट टाउन गेम में के मोड एपी के का इतिं मम्मी मोड एपी के का डाउनलोड कर गाते हैप्पी मोड ऐप पे गए इतिं मंग खाली हैप्पी मोड ऐप पे गए ना वीडियो का डाले थी ने वाट पुलवांग ये वीडियो को बाले ला मैं मोड एपी के डाउनलोड कर गए हरी बांग इतिं एला हिनांग इतिं बालमु उड़ी मत ये बाइसिकल लेकर अभी बाइसिकल लेकर बाई करमु हरी बांग इतिं ताव पंद्रह हाथ किल लेना हरी तिमा पंद्रह हाथ देना और नितिन दम मैं कोहेटरी बाइसिकल लेकर इन्नो हरी बांग इतिं मैं बाइसिकल लेकर अभी तो सोपे के मैं गांडो ने मैंने मैं टाउन के समहार तंगल में बाइसिकल लेकर पार्क कर लेती है समहार उन हम बिलाई थी तीन माटन ओण तरह हम बिलाती है बाइसिकल लेकर इतनी मेरे सोफ्ट के मैं गांडो बना वक मैं इतनी सोफ्ट के इतने का वैडी गाना पेन है मटा मतक नहीं दें गाने पोड़ी गाना करता मैं मेरे तीन ने को हम देती रोक फिर होगी पुटसाई कर लेगा आए पारे सर दूसरे ने आओ मैं करने तमाय थी मेहमे अन्य गेम तमाय थी आम मटा सिर गेम क्या है पर मत क्या नहीं लहारा के यको पार बलन पलिया आम अन्य पार बलन है तो गी हर यावल ने कहा इरा पुड़े मैं हैप्पी लाती है ने आए अन्ना मिनिया मला आने थी हर बांगी थी इल्ला इतना खेलिया था आप पेटा आ मित्र में माव हप्पन देख कर विक्की दिया अंतिम वो कतम आई थी मात्र कैप्टन डाउट विन हरी बांगी थी पेन ने बाइसिकल लेकिन उड़ पाई नत पुलवांगे हमारे तीन चापड़ दिन फाइन हो तो पहनी ला हरी बांगी थी आप ही है ना स्वप्न का खेला बालमु ये लंगड़ तीन वहाँ मुकादे खेला हरी बांगी थी उबल तो पेन वाली थी देवनी अट तीन में इनमें आमी जीप पे कर इतनी मेकअप ना टाउन ने के ओन तरह दाखिल ने पुलवां टाउन ने के नितरम में याना वहाँ ने इतनी गुड़ा के लाउट मेकअप पाविच्ची कराने आमी कार्य हर इतनी मंग एक हाथ ओड करा दें बलम हुए बिल्ले थी मेथी अन्य बालू हरी माली थी अभी मेकअप फैदला में बलम मेकअप नहीं थी टाउन ने के ओन तरह याना वा हरी बांगी थी हमें तनम पुलिसी अन्य बांगी थी अम्मा टा सीरी हमें तनम पुलिसी के लग कटा गांडने अन्य बांग पुलिसी उन्ना महा साप अब्बा हरी बांगी थी इला मैं वहाँ नहीं थी टाउन ने के हुआ गांडे पुलवां वहाँ ने अखिम दा मम्मी के वैडी वेला फादी ने अभी है ना यामु तुम्हें निर्ती ने वहाँ ने मुकाद्दे के लग बलंद हरी बांगी थी इला और नहीं थी ये लग रहती है ने प्लेन ने कर हरी बांगी थी मम्मी प्लेन ने कर आ रखा ना इतनी मैं प्लेन ने कर तो आल्ट पुलवा मैं टाउन ने के बला गांडे टाउन ने के किया ने मैं प्लेन ने कर तीन ने आमी कैंप के इतनी आमी कैंप के मेरे गांडे के ना टिका अमार वेड़ा मुकद इतनी आमी कार्य होंगे बेल लग हिल मैं प्लेन ने के गांडो ने वगे में आ रखे ना पारिश्रमिक अरंगे डोने ने तंग अपी एक इतनी एलियट गांडे करी उन आरपीजी गाला विनाश कर लदान हरी बांगी थी और नहीं प्लेन ने किंग उड़ी यानी कि मैं तमंगी ने प्लेन ने कहना कहना लास्ट चनाई थी मेरे को मीट करी मुझे अरगने पहले थी ना आमी कैंप के थी ना प्लेन ने कहा मैं तरह अरगने थी ना एक गार्डन है ठीक है ना वीडियो का मन दान ना हरी बांगी थी एल मैंने मेरे यानी कि मंगी थी पाई ना पुलवांग है ये ना गेम मक्के है द डोंग गाल के लिए वादी नहीं थी क्या हरी बांगी थी मैं आये प्लेन ने कहा नेगान ना आये पोड़ा कुड़ी ना मैं तो उड़ी यानी पोड़ा खारा वाला गाड़ी नहीं थी मैं तो ना खानू नहीं मैं प्लेन ने कहा थी पोड़ा ना पुपुर ना हरी मल्ली गनिंग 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 हरी कोल थी आये गुण टम गया ओनली थिंग गुआन कुरुल मगे इति मेकट मेशिन गन तीन मेशिन गन वाली वेड़ी तीन पुलवा वाला पेन है वेड़ी तीन नहीं मेशिन गन का पेन नहीं पेन तीन को हमारे थिंग वेड़ी तीन पुलवा प्लेन के वेड़ी तीन पुलवा थिंग उड़ी अंदर पुलवा गेम मत मा हरी बांगी थिंग प्लेन का अतहर दान काली हरी हरी अब बलम ये लग रहती है वहाँ नहीं मुकाद देखिए ला हरी मारी थिंग हाथर भी निर्ती है ने मुकाद दे हाथर भी निर्ती है ने चोपर रखे थिंग मैं चोपर रखा आमी क्या एम्पे के गांडे पुला मेकन डायमंड तुंदा स्पंसी यक पे ना तब के ती है कुछ तील ना वाइटिंग हरी बांगी थिंग मैं मंग कालिंग क्यों आगे मैं चोपर रखा आमी क्या एम्पे के ती है ना चोपर रख गाने के ना क्या भाई प्लेन के गाने तरंग अमार उन्हें ताग्गा लगेला चोपर रखा रहेगा ना इतनी फैना गांडे पुलवा मंग एक शॉर्ट वीडियो कर दाती हूँ चोपर रखा उस दिन है लेती हूँ मैं हरी बांगी थिंग मैं चोपर रखे नगले आगे थिंग चोपर रखा गेम मत तमा हरी बांगी थिंग उबल पेन में चोपर रखे ना वेडिती अन्नत पुलवा मिसाइल का अन्नत पुलवा सुपीर में थिंग मैं के वेपन गुड़ाती है ना वह गुड़ा की वाली दिखाई दिए ये कभी ना कता हुआ ये कभी तंटा डालना नहीं को हमारी प्लेन ने कटा वेपन तीनों में की उड़ा लैग गुना गणन गांडे पा
හරි බං ඉතින් මේ චොපර් එක නම් ගොඩ දෙනෙක් පැදලා ඇවිත් ඉතින් චොපර් එක ගන්න එක ඇත්තට අමාරුවක් නෑ ප්ලේන් එක තරම් ඒත් ඉතින් ප්ලේන් එක ආමි කැනප් එකෙන් උසලා ගන්නවා නම් ඉතින් ඒක ටිකක් අමාරුයි ලේසිම හරි බං ඉතින් එල්ල අපි මේකෙන් ආමි කැම්ප් එකේ තියෙන පැත්තටම පොඩ්ඩක් ගිහින් බලමු පොඩ ලැග් වෙන්න ගත්ත කියන්කෝ හරි බං ඉතින් එල්ල අපි ගිහිලා ඉතින් මේ චොපර් එක බාමු වන්න අර ආමි කැම්ප් එක ළඟින් ඔන්න හරියෙන් බාමු හරි බං ඉතින් පරිස්සමින් බාන්න ඕන පොඩ ලැග් වෙනවා බා මේ මොකද මේ ලැග් වෙන්නේ එන කාලෙකින් ගහන හින්දාද මම මේ ලැග් වෙන්නේ දන්නවනේ ඉතින් ඩාම් වෙනවා ඩූම් වෙනවා ඔහොම තමයි අපි සැලෙන්නේ නැහැ නේ මල්ලි වෙන ලැග්යක් වෙච්ච දෙන්නේ නැද්ද හරි බං ඉතින් පරිස්සමින් බාන්න ඔක බාපම් බං ඩූම් අර එතනත් ලැග් වුණා හරි බං ඉතින් එහෙනම් අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා හරි බං ඉතින් ඔන්න ඉතින් ආයෙත් සොෆ්ට් එකට ඇවිල්ලා තියෙන බලමු ඊළඟට තියෙන්නේ නම් බයික් එකක් මෙන්න මේ කොළපාටේ බයික් එක මේක නම් ඉතින් ටවුන් එකේ ඕන තරම් යනවා ටවුන් එකේ නිතරම දකින්න පුළුවන් වාහනයක් ඔයත් ඉතින් මේ ගේම් එක ගහනවා නම් අනිවාර්යෙන් පැදලා ඇති මම ඉතින් මේක වැඩි වෙලාවක් පදින්නේ අපි මේකෙන් ආමි කැම්ප් එකට යන තැනට යන්න පොඩ්ඩ බලන්න හැබැයි පොඩි හැඩයක් තියෙනවා මේ බයික් එකේ බයික් එක ලස්සනයි මීට වඩා ලස්සන බයික් ඕන තරම් තියෙනවා අම්බෝ අම්බෝ මේ බයික් මට පදින්න බැහැ නේ මම මේ අනිනවනේ හැමතැනම අනිත් එක මේක ජෙට් එක වගේ යනවා එන වේගින් යන්නේ මේක අපි යන් අමි ගෑම්ප් එක තියෙන පැත්තට තව පොඩ්ඩෙන් එතනත් අනිනවා කොල්ලෝ අර කොහොමද බයික් එක මම කුල පාට ගැම්මක් තමයි දී මේක නිල් පාට වුණා නම් තව සුපිරිය අය රොක් හීරෝත් නිල් පාට නේ කොහොමද ඒක හරි බං ඉතින් යන් අමි ගෑම්ප් එක ආවට අමි ගෑම්ප් එක අපි ඔබ සෝයා එමි අමි කාරිය මගෙන් කණ්ඩ තමයි දැන් හදන්නේ අම්මට සිටි ගැම්මක් දඩෝම් බඩෝම් මම හිතුව ඉවරයි කියලා හරි මල්ලි ඉතින් ගැම්මට මෙන්න මෙහෙරේ නවත්තමු නවත්තහම් බං අන්න හරි හරි ඉතින් දැන් මේකෙන් බැලලා අපි බලමු ඊළඟට මොකද්ද තියෙන වාහනේ කියලා හරි ඉතින් බලමු ඊළඟට තියෙන්නේ මොකද්ද කියලා මොකද්ද ඊළඟට තියෙන්නේ ඊළඟට තියෙන්නේ ඉතින් යුද ටැංකිය pink tank එක ඉතින් rose party යුද ටැංකිය මට නම් මේක වෙනසක් තේරෙන්නේ නැහැ ඇත්තටම සාමාන්‍යයෙන් normal යුද ටැංකිය නම් වලට පුළුවන් army camp එකෙන් ගන්න මේ camp එකෙන් නෙමෙයි වෙන camp එකක් තියෙනවා වලට මතක ඇති මම වීඩියෝ එකක් කරා ඒ කැම්ප් එකටත් ගහුවා වීඩියෝ එකදී අන්නේ කැම්ප් එකේ තිබ්බා හැබැයි මේ pink tank එකකින් rose party ඉබටෙන් කියන මේ කොහෙවත් බලා ගන්න පුළුවන් කමක් නැහැ මේක ඕන නම් ඔයාට shop එකෙන් සල්ලි දීලම ගන්න වෙනවා හරි බං ඉතින් මේකේ පොඩ්ඩක් වේගයම වැඩි වගේ මට තේරෙනවා ඒවන ලොකු වෙනසක් මට තේරෙන්නේ නැහැ මොකද්ද තියෙන වෙනස කියලා අර ඉබටෙන් කියන නැති මේ rose party එකේ තියෙන වෙනස මොකද්ද කියලා මට වැඩි තේරුමක් නැහැ ඉතින් මේකෙත් තියෙනවා ඉතින් මැෂින් ගන් වගේම මිසයිල් දෙකම තියෙනවා අයි කුඩු කරන්න තමයි තියෙන්නේ හැම එකම හරි බං ඉතින් ඒත් එක්ක මේ යුබ ටැංකිය ලේසියෙන් විනාශ වෙන්නේ නැහැ ඉතින් පට්ටම තමයි හරි බං ඉතින් මං කැම්ප් එකේ පොඩ්ඩක් ඇතුලට ආවා අන්න තියෙනවා අර ප්ලේන් එක අපි ඉස්සලා පැදපු ප්ලේන් එක හරි බං ඉතින් අනිත් පැත්තෙන් තියෙනවා චොපර් එකත් මං ඉතින් ඒ දෙකම කුඩු කරලා දැම්මා හරි බං ඉතින් ආයි මෙතන කරන්න වැඩ නැහැ අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා හරි ටැංක එක ඇති අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා අන්න ඉතින් පොලිසියෝ පිඹගෙන එනවා ඉතින් මං දෙන්නම් කුඩු වෙලා යන්න උඹට හරි කොල්ලෝ එහෙනම් ඉතින් අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා හරි බං ඉතින් එල අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා ඊළඟට වාහනයක් නෙමෙයි මෙන්න මේ රොබෝ තමයි තියෙන්නේ ඉතින් ඔයාලට මතක ඇති මේ රොබෝ ගැන මම කලින් වීඩියෝ දාලා තිනවා කලින් වීඩියෝ දෙකක්ම දාලා තිනවා එහෙනම් මම මේ රොබෝව මෙතන පැදලා බලන්න හදන්නේ නැහැ ඉතින් මේ රොබෝගෙන් මොනවද කරන්නේ කොහොමද වැඩ කරන්නේ ඔක්කොම ටික දන්නවා ඇති ඔයාලා මේ වීඩියෝ බැලුවා නම් ඒ වීඩියෝ ආ බලලා නැත්තම් බලන්න මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වීඩියෝ වල ලින්කුත් දාලායි තියෙන්නේ හරි බං ඉතින් එල මේ රොබෝගෙන් දැන් උඹෙන් වැඩ නැපලෙන් එන්න හරි බං අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා හරි බං ඉතින් එල අපි බලමු ඊළඟට තියෙන්නේ මොකද්ද කියලා හරි බං ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ කොළපාට වාහනේ තමයි ඉතින් මේක නම් මං කලින් පැදලා නැහැ මට මතක හැටියට ඉතින් මෙන්න මේ වාහනේ ඔයාලට මේ ටවුන් එකේ කොහෙවත් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ ඔයාලට මේක ඕනේ නම් shop එකේම තමයි ගන්න වෙන්නේ කොහෙවත් නැහැ මේක හරි බං ඉතින් අපි මේකෙන් පැදලා බලමු මේකෙන් පැදලා බලමු නෙමෙයි මේකෙන් පොඩි වටයක් ගිහිල්ලා බලමු හරි බං ඉතින් එල මේකේ රෝද එහෙම ලොකු හින්දා අනිත් වාහන වලට වඩා උඩින් යන්න පුළුවන් ඇති. ඒ කියන්නේ අනිත් වාහනේ යට කරගෙන එහෙම යන්න පුළුවන් ඇති. අම්මට ඉතින් මම බයික් කාර්යය යට කරන්න හැදුවේ හරි ගියේ නැහැ විසි වුණා. හරි මං අර කස්සෙන් දැක්ක වාහනයක් එනවා හප්පලා බලමු. මන්නේ යකෝ විසි වුණේ. හරි බං ඉතින් එක ලොකු වැඩි ඇති. වෑන් යන්නේ බං ඉතින් කාර් එකක් වගේ තමයි යට කරන්න ඕනේ. මේ කඳු ළඟින් එහෙමත් හොඳට පුළුවන් වගේ මේ වාහනෙට ඔන්න බයික් එකක් තියෙනවා. බයික් එක නම් එකෙන් යට වුණා ඉතින්. හරි පොලිස් කාර් එකක් පොඩ්ඩක් තල්ලු වෙලා යනවා. වාහනේ රෝදෙ හැම ලොකුයි ටිකක් ගැම්මක් තමයි ඉතින් හප්පගෙන යන්නේ පට්ට වාහනේ ඉතින් ඈ බයික් කාර්ය නම් එතරම් සමාදානේ සැතපීලාද කොහෙද
මනුස්සය අතිවරයි අම්මට තියෙන්නේ. ඒ මිනිහගේ අපුණා මෙහෙම විශ්ිනවද බං මාව? ආ මේ තියෙන කාර් එක. කාර් එක හරියන්නේ නැහැ. පොඩ්ඩක් කාර් එක තල් වෙලා යනවා විතරයි කාර් එකට වඩා උඩින් යන්න බෑ. මං හිතේ කාර් එක යට කරගෙන උඩින් යයි කියලා රෝදවලි. හරි බලමු තව වාහනයක් නැද්ද? හොඳ වාහනයක් හම්බියන්කො බං. යට කරන් යන්න. ආ ඔය තියෙන බඩු කොහොමද ගියා? අන්න ගියා. දැක්කම වාහනේට උඩින් ගියා. හරි බං ඉතින් එලා එහෙනම් අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා. හරි බං ඉතින් එලා ඔන්න ඉතින් මං ආයෙ shop එකට ඇවිල්ලා තිනවා. අපි බලමු ඊළඟට ගන්න තියෙන වාහනේ මොකද්ද කියලා. ඔන්න ඉතින් zombie truck එකක් වගේ එකක් තමයි තියෙන්නේ. ඔන්න ඉතින් මං ඒකත් ගත්තා. හරි බං ඉතින් මෙන්න මේ truck එකත් මෙන්න මේ වාහනේ ඔයාලට කොහෙවත් town එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මේකත් ඔයාලට ඕනේ නම් අනිවාර්යයෙන්ම shop එකෙන් තමයි ගන්න වෙන්නේ. හරි බං ඉතින් අපි මේක පැදලා බලමු. මේකෙන් නම් තියෙන්නේ machine gun එකක් විතරයි. ඒ වගේම මට මතක හැටියට මේක මේකට හොඳ ආරක්ෂාවක් තියෙනවා. ඒ කියන්නේ ඉතින් මේකට ලේසියෙන් පහර දෙන්න බෑ. ඉතින් වාහනේම ඉස්සරහින් හප්පන් යන්න පුළුවන්. මට පේනවා ඉතින් ඉස්සරහ දැත්තක් වගේ තිබ්බා. අර ඩෝසර් වල තියෙන වගේ එකක්. මේකෙන් වෙඩි තියන්න පුළුවන් ඊට අමතරව ඉතින් අර පේනවා ඉතින් අර පොලිසිය කාටත් වෙඩි තියලා බලමු. ඔය පේනවනේ. හරි හරි වැඩිය මෙතන ඉන්න හොඳ නැහැ. බැරි හරි මුල්ලා ඇදලා දැම්මොත් එහෙම අය රිමාන්ඩ් කරොත් එහෙම කෙලියන්නේ තාප්පෙට. හරි මම මෙතනින් යන්න. හරි බං ඔන්න ඉතින් මම මේකත් උස්සගෙන ආමි කැම්ප් එක අස්සටම ආවා. ඔන්න ඉතින් ආයෙ රිංගු ආමි කැම්ප් එකට. ඔයාලට පේනදි මේකේ පොඩ්ඩක් ආරක්ෂාව තදයි. සාමාන්‍යයෙන් කාර් එකක් හිටියනම් මේ වෙද්දිත් කුඩු වෙලා. ඔයාලට පේනවා ඇති මේකට පොඩි ආරක්ෂාවක් තියෙනවා. මේකේ අර හෙල්ත් එක බහින එක පොඩ්ඩක් අඩුයි. ඒක යුබටැංකියේ තරම්ම නැතුව ඇති. ඒ වුණාට අම්මට තේරි ආමි කාර්යය ලැබු. හරි බං ඉතින් එල එහෙනම් අපි ගිහිල්ලා බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා. මේ වාහනේ කුඩු වෙන්නයි යන්නේ. හරි බං ඉතින් එල අපි බලමු ඊළඟට මොකද්ද තියෙන්නේ කියලා. ඊළඟට තියෙන්නේ මොකද්ද? ඊළඟට තියෙන මෙන්න මේ කාර් එක. ඉතින් මේ කාර් එක ගැනත් මම වෙනම වීඩියෝ එකක් දාලා තියෙනවා. වලට මතක ඇති ගොඩක් ඉස්සර. ඉතින් ඒක නම් මම මොඩේ පික් අප් පාවිච්චි කරලා නෙමෙයි. ඉතින් මහා කියලා තල්ලි එකතු කරලා තමයි මේ කාර් එක ගැන වීඩියෝ එකක් දැම්මේ. ඉතින් ඒ කාර් එක අරගෙන ඉතින් ඔයාලටත් පුළුවන් මිෂන් ප්ලේ කරලා ඒ කාර් එක ගන්න. හරි බං කෝ කාර් එක? යකෝ මම මෙතන ඉඳන් ඕඩර් කරේ. එන ඈතනේ මම කාර් එක තියෙන්නේ. බලපන් අන්න අරහේ තියෙන්නේ කාර් එක. ඉතපන් ආ යකෝ එක පයින් පාරෙන් මේ මොකද මේක කුඩු වෙලා ගියානේ. අන්න දිනවා කාර් එක. හරි මල්ලි පොඩ්ඩක් ඉන්න මං එනකන්. හරි බං ඉතින් මේ කාර් එකත් ගොඩක් ශක්තිමත් කාර් එකක්. ඉතින් මේ කාර් එකත් ලේසියෙන් විනාශ වෙන්නේ නැහැ. ඒ වගේම ඉතින් ඔයාලට පේනටි මේකේ මිසයිල් එකක් වගේ එකක් තියෙනවා ඉන්නේ. ඕකෙන් මොකද කරන්න කියනවනම් ඕකෙන් අපි යන පාරේ පොඩි බෝම්බයක් වගේ එකක් දාන් ගිහකින් මං කරලා පෙන්නන්න. ඔන්න දැක්කනේ බෝම්බයක් වගේ එකක් දාන් ගියා. පොඩ්ඩක් ඉන්න මම මේකෙන් බහලා පෙන්නන්න. අර තියෙනවනේ රතු පාට වගේ ලයිට් එකක් පත් වෙන. ඔන්න ඕක ළඟට ගියාම පුපුරනවා. අපිට ඔක දාර දැක්කනේ පිපුරුවා. හරි බං ඉතින් මම මේ කාර් එක ගැනත් වැඩිය කතා කරන්න යන්නයි ඉතින් මං කලින් වීඩියෝ එකක් දාලා තියෙන හින්දා අපි එහෙනම් බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා. හරි කොල් ඉතින් දැන් තමයි ගොඩක් වාහන ප්ලේ කරා. බලමු තව කීයක් තියෙනවද. තව දෙකයි තියෙන ඉතින් ඊළඟට තියෙන ඉතින් සුපිරිම සුපිරි බයික් එක පට්ට බයික් එක ඉතින් ඔන්න මම ඒකත් ඕඩර් කරා. ඔයාලට මතක ඇති නම් එක වීඩියෝ එකක මොකක් හරි වීඩියෝ එකක මේ බයික් එක අරගෙන පැද්දා. ඔයාලට මතක ඇති මට නම් මතක නැහැ හරියට මොන වීඩියෝ එකේද කියලා. එක වීඩියෝ එකක පැද්දා කියලා විතරයි මතක. හරි කොල්ලෝ වරෙන් බයික් එක අම්මට සිරි ඔය ආවේ ඕනට වඩාවනේ ඉතින් ඕකනේ කරන්න බැරි. හරි මල්ලි ඉතින් අපි මේක පැදලා බලමු. අම්මට මේ බයික් එක ගොඩක් වේගෙන් යනවා. පට්ට වේගෙන් යනවා මේ බයික් එක. ඒත් එක්කම ඔයාලට පෙන්වන්න ඕනේ මෙන්න මේක ඉස්සරහ දිනවා මිනි ඔලුවක් වගේ එකක් ඔය තියෙන්නේ. මේ මෙන්න මේ මිනි ඔලුවක් වගේ දිනන ඉස්සරහ පට්ට හැඩ බයික් එකක්. ඒ වගේම ගොඩක් වේගෙන් යනවා පට්ට ඉතින් බයික් එක නම්. ඉතින් පට්ට වේගෙන් යන එකට මන්නම් කැමති නෑ ඉතින්. ඔයාලා ගිහලා අයිනවා ඉතින් වේගෙන් යනවා කියන එකේ තේරුම. ද ඩෝන් තමයි ඉතින් කොහේ හරි අම්බොම් බොම් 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 කියලා කටගත්තද ගියහන්කෝ. අර මිනිහෙක් කප්පන්න ගිහින් වෙච්චි දෙ බලහන් ඉතින් මේ බයික් වලට මම කැමති නෑනේ මොන ගේම් එකේ මොන පොඩ්ඩක් නම් අනිනවනේ. බයික් නම් සාපයක් නෑ. ආයයිනෝ ආයයිනෝ හැමතැනම අනින මේක පට්ට වේගින් යනවා. ඒකනේ පට්ට වේගින් යනවා රෝද දෙකයි. කාර් අනින්න නැතුව නෙමේ කාරුත් අනිනවා ඉතින්. කාර් එක යන්නයි කියලා අපිව විසිකවෙන්නේ නෑනේ. අම්මට සිරි කියලා කටගන්න හම්බුන්නේ අම්බෝ එවනි වැටිලි. අම්මට සිරි වෙන වැටිලක් එක ඈ සැපනේ නේ බං ඉතින් සංසාරි බලපන් ඉතින්. හරි බං ඉතින් එලා ආයි ඉතින් මේක යනවද? මේක නම් දැන් කැඩෙන්න ඔන්න මෙන්න තියෙන්නේ විනාශ වෙන්න ඔන්න මෙන්න තියෙන්නේ. හරි බං ඉතින් එලා බලපන් ඉතින් හැමතැනම හැප්පෙනවා. හරි බං ඉතින් එහෙනම් අපි බලමු ඊළඟට තියෙන වාහනේ මොකද්ද කියලා. හරි බං ඉතින් එලා මේ බලන්න තියෙන අන්තිම එකනේ මොකද්ද අන්තිමට තිබ්බේ ආර බෝලේ. මේක ඉතින් බෝලයක් කිව්වට බෝලයක් නෙමෙයි පට්ට වාහනයක් ඉතින් ඈ. බැලු බැලමටම වාහනයක් කියන්නේ පට්ටම සුපිරි වාහනයක්. ඉතින් මං ආසම එකක් මේ ගේම් එකේ තියෙන. හරි ඉතින් මං ඒකත් ගත්තා. ඒක අරගෙන තියෙන්නේ ගොඩ නැගිල්ලක් උඩ ඉන්න බිල්ඩින් එකක් උඩ ඉන්න. පේනවනේ පුටුවක් වගේ. අර පුටුවක් නිකන් නිකන් බීම තියෙන පුටුවක් ඈ. ගියම්මන්නේ.
හරි මම එකට නගින්න එකට ඉතින් නැග්ගට පස්සේ මෙන්න මේ විදිහට බෝලයක් වගේ අපිව හැදෙනවා හරි මම ඉතින් එල මේකෙන් ඉතින් රෝල් වෙවි යන්න තමයි තියෙන්නේ ඒ වගේම ඉතින් මේකෙන් ජම්ප් කරන්න හැම පුළුවන් හරි මම ඉතින් මම මේ බිල්ඩින් එකෙන් බිමට පන්නන්නම් මේක කොහොමද ඉතින් වැටියම්කෝ මිනිස්සෙක් ගියඟටම ද ඩෝ වැටුනේ මම මොකද ලයිට් කණුවකට වැටුනේ ඉතින් ලයිට් කණුවක් නේ මොකද සිග්නල් කණුවක් නේ පොඩ ලැග් වුණා ඉතින් ලැග් වෙනවා ඔහම තමයි ඉතින් ඩාමිනෝ ඩෝමිනෝ ගණන් ගන්න එපාවා අපි සැලෙන්නේ නැහැ නේ මලි මං කලිමුත් කිව්වනේ නැද්ද මොකක්වත් හප්පන් ඩික මේ වෑන් එක අප්පල වැඩක් නැහැ හරි බං ඉතින් අන්න ඒක පොලිසියගේ ඔකට එන්නත් වෙන ලෙඩක් වෙනවා බං හැමතැනම තියෙන සිග්නල් කණු කුඩු වෙනවා බං මේකෙන් බලපන් බල සංවර්ධනේ අපි අපි නිසා අඩාල වෙනවා බලපන් ඉතින් පවුනේ බං නැද්ද හප්පන් ඩිකක් මොකද හොඳ දෙයක් මොකක්වත් හරි ඉතින් මොකක්වත් හප්පන් ඕනේ නැහැ කොල්ලෝ අපි ඔන්නේ යන් කෙලිමු उन्ना කොහොමද කොහොමද ඊක ගැම්මන්නේ ඉතින් හරි බලන්න මේ පැත්තට පන්නන්න බලමු ඕ මල්ලි වැඩි හරි ගියේ නේ කොහොමද අම්මෝ ඒකනේ අම්මෝ මො කෙලියනේ බං ඉතින් පොලිසිය කාලෙන් ඉතින් හරි බං ඉතින් මේ වාහනේමුත් ඔච්චරයි කරන්න පුළුවන් ඉතින් වැඩි දෙයක් කරන්න නැහැ ඔය විදියට රෝල් වෙවි යන්න තමයි තියෙන්නේ හරි කොල්ලෝ එහෙනම් අදට මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා එහෙනම් කොල්ලෝ අපි ගියා